කියන තරම් මේ ස්මාර්ට්ෆෝන් එක හොඳයිද? vivo y02t budget ස්මාර්ට්ෆෝන් එක මේ ඩිවයිස් එකේ තියෙන රේන්ජ් එකත් එක්ක අපි තව චිප්සෙට් එකක් එක්ක මේ ඩිවයිස් එක කම්පෙයාර් කරලා බලමු මොන වගේ performance එකක් ඔයාලට දක්වනවද කියන එක පිළිබඳව. ප්‍රධාන කරුණු වශයෙන් ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා මගේ යාළුවෝ. ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිසයින් එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා ලස්සන කැමරා සෙටප් එක. ඉතින් පොඩි බම්ප් එකක් සහිතව බොක්ස් ෂේප් එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා කැමරා ඒරියා එක. ඉතින් ඔයාලට ස්ටයිලි ඩිසයින් එකක් විදිහට තමයි අපිට එහෙම නැත්නම් ග්ලාස් ෆිනිෂින් වගේ පාට මාරු වෙන වගේ ඩිසයින් එකක් ඔයාලට කැමරා ඒරියා එකේ තියෙන බොක්ස් එක ඔයාලට බලා ගන්න හම්බ වෙන අතර රින් සෙටප් එකක් ෂේප් එකේ කැමරා ඩිසයින් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සිංගල් කැමරාව සහ ෆ්ලෑෂ් ලයිට් එක අමතරව. එතකොට බෑක් ඩිසයින් එක හඳුන්වන්නේ ඔයාලට ට්‍රෙන්ඩි ඩිසයින් කියන නමින් තමයි ලස්සන බෑක් සෙටප් එකක් විදිහට මගේ යාළුවෝ. එතකොට මැට් ෆිනික් ෆින්ගර්ප්‍රින්ට් ඇල්ලෙන්නේ නැති බෑක් සෙටප් එකක් විදිහට ඔයාලට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා බොහෝ දුරට මේ ෆෝන් එකේ තියෙන බෑක් ඩිසයින් එක විදිහට. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ බර ග්‍රෑම් 186ක වගේ යුක්ත බරකින් සමන්විතව ෆ්‍රේම් තික්නස් අගය වාට මිලිමීටර් 8.5ක වගේ ෆ්‍රේම් තික්නස් අගයකින් සමන්විතව මගේ යාළුවෝ. සිම් එක ඔයාලට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා. SD කාඩ් එකක් සහිතව සිම් එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට. ඊට අමතරව හෙඩ්ෆෝන් ජැක් එකක් හම්බ වෙනවා සහ ස්පීකර් එකක් අපිට සිංගල් ස්පීකර් එකක් විදිහට. ඔයාලට ප්‍රධාන කරුණු වශයෙන් අපිට පෝට්ස් වගේ දේවල් අපි බැටරියත් එක්ක කතා කරමු. එතකොට ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ එක ඉන්ෆිනිටි V කටවුට් එකෙන් සහිතව ඩිස්ප්ලේ එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. Vivoලා කියන විදිහට අපිට ear protection එක සහිතව ඩිස්ප්ලේ පැනල් එකක් තමයි මෙන්න මේක. එතකොට size එක සහ quality වාට අඟල් 6.5 1 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක වාට 60 Hz සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් තමයි මේ ඩිවයිස් එකට අන්තර්ගත වෙන්නේ රිෆ්‍රෙෂ් රේට් එක විදිහට. ඊට අමතරව මගේ යාළුවෝ brightness level එක නිස්සාරසික වගේ brightness quality එකක් තමයි මේ ඩිවයිස් එකට ලැබෙන්නේ. ස්ක්‍රීන් ටු බෝඩ් රේෂියෝ එක වාට 82.5ක වගේ එන ස්ක්‍රීන් ටු බෝඩ් රේෂියෝ එකකින් සමන්විතව සහ පික්සල් රෙසලූෂන් වාට 720 1600 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව එන 270ක වගේ අඟලකට පික්සල් 270ක වගේ එන පික්සල් ඩෙන්සිටි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ඔයාට ලැබෙන්නේ. මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක අපිට ඩිස්ප්ලේ එක පැත්තෙන් ලොකුවටම වරදක් කියන්න දෙයක් නැහැ මගේ යාළුවෝ. සාපේක්ෂව මේ ඩිවයිස් එකත් එක්ක කම්පෙයාර් කරන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් තමයි අපිට අනුමාන කරන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් කිව්වොත් හරි Redmi 12C ස්මාර්ට්ෆෝන් එක. මේහා රේන්ජ් එකත් එක්ක තියෙන ඩිවයිස් එකක් කිව්වොත් හරි. එතකොට ඒ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකත් එක්ක ලොකුවටම වෙනසක් බලා ගන්න හම්බ වෙන. නමුත් අර පික්සල් ලාගේ පැත්තෙන් චූටි වෙනසක් වාට Redmi 12C ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. චිප්සෙට් එකත් එක්ක ඒක කම්පෙයාර් කරලා බලමු අපිට මොන වගේ ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් එකට මේ ඩිවයිස් එකට ලැබෙනවද කියන එක පිළිබඳව. ඕවරෝල් කතා කරද්දී ප්‍රයිස් එකත් එක්ක ලොකුවටම වරදක් කියන්න දෙයක් නැහැ මගේ යාළුවෝ. අපිට ඩිස්ප්ලේ එකේ තියෙන ක්වොලිටි පැත්තෙන් සහ 60 Hz රිවර් රේට් එකක් තමයි ඩිස්ප්ලේ එකට ලැබෙන්නේ. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ කලර් ඩෙප්ත් එක පැත්තෙන් අපිට 60 මිලියන් වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඒ වගේම තමයි මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම්. RAM එක සහ ROM එක වාට 4GB RAM එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඊට අමතරව 64GB සහ 128GB ROM capacity එකකින් සමන්විතව virtual RAM එක වාට device එකට 4GB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක් තියෙන chipset එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. Android 13 base එකෙන් support කරන Fun Touch 13 version එක. ඉතින් ඔයා වීඩියෝ එක බලද්දිම මෙන්න මේ software features change එකකින් සහිතව ඊට අමතරව chipset එක පැත්තෙන් කතා කරද්දී අපිට MediaTek Helio P35 12 nanometers වලින් support කරන chipset එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කෝස් 8කින් වාට CPU එක ලැබෙන අතර PowerVR GE8320 කියන graphic version එකෙන් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ මගේ යාළුවෝ. මේවත් එක කතා කරද්දී අපිට මේහා රේන්ජ් එකත් එක්ක Redmi 12C ස්මාර්ට්ෆෝන් එකකට කම්පෙයාර් කරන්න පුළුවන්කම තත්ත්වයක් තියෙනවා. එතකොට මේ ඩිවයිස් එකයි Redmi 12C ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක ඔයාලට කම්පෙයාර් කරද්දී මගේ යාළුවෝ මෙන්න මේ වගේ අගයක් තමයි අපිට රේටින් එක පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. CPU performance පැත්තෙන් කතා කරද්දී අපිට කෙලින්ම G85 MediaTek Helio G85 chipset එක තමයි වැඩි අගයක් වාට බලා ගන්න හම්බ වෙන්නේ Redmi 12C ෆෝන් එකත් එක්ක අනුමාන කරද්දී වගේ යාළුවෝ මේ device එකේ තියෙන chipset එක. ඒකට වැඩි අගයක් හම්බ වෙනවා, වැඩි රේටින් එකක් හම්බ වෙනවා අන්න ඒ device එකට මේ device එකට වඩා. එහෙම නැත්නම් multitasking වැඩි speed එකක් සහ ඉතින් ඔයාලට app run කරගන්න පුළුවන්කම තත්ත්වයක් ඔයාලට හොඳට බලා ගන්න පුළුවන් ඒ device එකට. ගේමින් පැත්තෙන් වුණාත් ඉතින් ඔයාලට ගේමින් chipset එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන Helio G85 chipset එක. ඒකට අනුමාන කරද්දී ඔයාලට ඒක ළඟින්වත් ඉතින් ඔයාලට මේ chipset එක තියන්න බැරි තත්ත්වයක් තියෙනවා. ඉතින් ඔයාලට ඒකත් එක්ක සංසන්දනය කරද්දී
ඊට අමතරව බැටරි ලයිෆ් එක පැත්තෙන් කතා කරලා ඉතින් අපිට සාපේක්ෂව අන්න ඒ ඩිවයිස් එකට වැඩි නැනෝ ස්කෝර් එක පැත්තෙන් උනාට වැඩි ආගයක් හම්බ වෙනවා අන්න ඒ ඩිවයිස් එකේ තියෙන මෙන්න මේ MediaTek Helio G85 chipset එකත් එක්ක තියෙන processor එක තමයි ඉතින් ඔයාලට වැඩි ආගයකින් බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේ තමයි benchmark එකේ Antutu score එක වගේ සහ single core සහ multi core එක උනාත් ඉතින් ඔයාලට වැඩි ආගයකින් මෙන්න මේ G85 chipset එකට වැඩි ආගයකින් හම්බ වෙනවා මගේ යාළුවෝ. overall මේවත් එක කතා කරාදී device එකේ තියෙන price එකත් එක්ක අනුමාන කරන්න පුළුවන්කම chipset එකක් තමයි ඔයාලට කෙටියෙන් කතා කරේ විස්තර කොහොමද කියන එක පිළිබඳව. display speed එක පැත්තෙන් display එකේ තියෙන quality display එකේ තියෙන sharpness භාගය පැත්තෙන් ගොඩක්ම ඉදිරියෙන්ම තියෙන Redmi 12C smartphone එකත් එක්ක එන chipset එක නේද කියන එක පිළිබඳව ඔයාලට තේරුමක් ගන්න පුළුවන්කම තියෙන්න ඇති. එතකොට මේ phone එකේ තියෙන chipset එකත් එක්ක එන device set එකක් ගැන කතා කරොත් අපිට phone පහක් විතර ඔයාලට Samsung Galaxy A04 smartphone එකට Galaxy A12 smartphone එකට Vivo Y16 device එකට සහ Oppo A15 device එකට සහ ඉතින් ඔයාලට Huawei Nova Y60 වගේ device වල ඔයාලට මෙන්න මේ smartphone එකට දෙන chipset එක ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මගේ යාළුවෝ. කැමරා setup එක ඔයාලට single කැමරාවක් හම්බ වෙනවා megapixel 8ක aperture f2.0 lens එකක් සහ Vivo වලටම ආවෙනක වෙච්ච කැමරා features කීපයක් සහිතව ඉතින් ඔයාලට හොඳ quality එකක් ඉතින් average මටම හිතන්න පුළුවන්කම තියෙන තත්ත්වක quality එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මගේ යාළුවෝ. ඒ වගේම තමයි එතකොට වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ quality එකක් ඉතින් ඔයාලට මේ device එකට ගන්න පුළුවන්කම තියෙන උපරිම quality විදියට. ඊට අමතරව selfie කැමරාව megapixel 5ක lens එකක් තමයි හම්බ වෙන්නේ. selfie video පැත්තෙන් ආසන්න වශයෙන් 720p හෝ sensor device එකට fingerprint scan එකක් මේ smartphone එකට ලැබෙන්නේ නැහැ. එතකොට accelerometer එක gyroscope proximity සහ compass sensors වගේ වලින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන අතර device එකේ තියෙන battery capacity එක ඔයාලට milliampere 5000 battery capacity එකක් හම්බ වෙනවා. ඉතින් හොඳ battery capacity එකක් විදිහට ඔයාලට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට ports පැත්තෙන් ඔයාලට micro USB port එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට charging speed එක ඔයාලට 10 watt වලින් තමයි smartphone එකේ charging speed එක විදිහට ඔයාලට මේ smartphone එකට ලැබෙන්නේ OTG පහසුකම් වගේ ඇතිව. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ උපරිම වීඩියෝ ප්ලේබැක් quality වාට 1080p වගේ quality එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. device එකේ තියෙන ප්‍රධානම specifications කොහොමද කියන එක ගැන වාට යම් තාදුරට මේ වීඩියෝ එකකින් idea එකක් ගන්න පුළුවන්කම තියෙන ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි වාට පාලක comment box එකෙන් price එක වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළුවෝ ඔයා වීඩියෝ බලද්දි price එක change වීම සහිතව නිසා තමයි comment එකෙන් වාට price එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි like එකක් දාලා comment එකක් දාන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ඉතින් මේ වගේම තවත් සුපිරිම phone review එකකින් වඩින් එක්ක වුණ බුස්සන්නේ දෙපීටයි පරිස්සමෙන්ම ඉන්න